හරි දැන් අපේ ඇප් එක හදාගෙන තියෙන්නේ. අපි ඒක ස්ටාර්ට් කරලා බලමු. ක්ලික් කරන්න ඕන ස්ටාර්ට් බටන් එක. ඔයාලට ඕනනම් පුළුවන් වීඩියෝ ඔන් කරන්න නැත්නම් ඔෆ් කරන්න. ඊට පස්සේ ජොයින් මීටින් යන්න. ඊට පස්සේ සෙටින්ග්ස් ගොඩක් පේනවා. invite more people යන්න පුළුවන්. ඒකෙන් WhatsApp Google හරහා ඕන කෙනෙක්ට ෂෙයා කරන්න පුළුවන් මීටින් එකට එන්න කියලා. රේස් ඇඩ් කරන්න පුළුවන්. ස්ක්‍රීන් එක ෂෙයා කරන්නත් පුළුවන්. මේකත් අර Zoom එක වගේම පොඩ්ඩක් settings වැඩි එකේ වීඩියෝ